කතා නවත්තන්න, කතා නවත්තන්න, කතා නවත්තන්න. අහගන්න, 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 අහගන්න. සර්, මුදල් ඒකක පරිහරණයේදී පුද්ගලයන්ට මුහුණ පා හැකි ගැටලුවක් ගැන අපි දැක්කලු. නෑ, ඒකේ ඔයාලා හිතන දේ නෙමෙයි උනේ ඒකේ, හරිද? දැන් ඒ වීඩියෝ එක දැක්කාම හිතෙන්නේ මේ මොකක් හරි නිකන් අපිට සල්ලි අඩුවෙන් හම්බෙලා වගේ එකක්. දකින්න ඇති ඔයාලා. අපිට සල්ලි වැඩියෙන් හම්බෙච්ච එක උනේ එතන. අපි ඒක පැහැදිලි කරලා එයාට ආපහු දෙන්න හදද්දි බෑ කියනවා. අපි ඉතින් අර ඇත්තටම අවංක හින්දා අපි ඒක දීලා එන්න හැදුවේ. ඒ කියන්නේ ඔයාලට උනත් ගාන හදලා බලන්න පුළුවන්. අර අපි ගිහිල්ලා ගත්තා මොනවාද මේ අර පළතුරු තියෙන ඒ තියෙන මේ එක එක පළතුරු වර්ග හතරක් පහක් විතර ගහපු මේ අර අපේ තියෙන අර මැච් යනකොට එහෙම තියෙන අර අර මේ මෙහෙම කූරකට අල පෙති ගහලා ඒ වගේ එහෙම පළතුරු වර්ග හතරක් තියෙන එකක් තියෙනවා. පළතුරු කියන්නේ පොඩි ඒවා ඈ. දැන් දූරියන් ගෙඩි ඔය ගහලා නෑ ඔය. ඒකක් එකක් මේ තායිලන්ඩ් බාත් කියන එකේ තියෙන්නේ බාත් 100යි. හරිද? ඒවා දෙකක් ගත්තා. ඒතර 200යිනේ. එතකොට බාත් එකක් රුපියල් 10යි. හරිද? රුපියල් 10යි. එතකොට මේ දෙක 200යි කියන්නේ රුපියල් 2000යි නේ ඔය දෙක. රුපියල් 2000යි. බාත් 200ක් ගෙවන්න ඕන එක අර මාත් එක්ක තව එක්කෙනෙක් ගියානේ. කලබලයට ටක් ගාලා ඔන්ලයින් අර ෆෝන් එක අරගෙන බාත් 2000 අර QR pay තියෙනවා එතන. බාත් 2000ක් කියන එක හරි 2200ක්. බාත් 200ක් ගෙවන්න තියෙන එක එහෙම කරලා ඔහොම කරලා ගෙව්වා. බාත් වලින් නෙමෙයි යුඇන් වලින් ගෙවලා තියෙන්නේ. හරිද? යුඇන් 200ක් ගෙවලා තියෙන්නේ. යුඇන් කියන්නේ චීන මුදල් ඒකකය. හරිද? ඊට පස්සේ යුඇන් 200ක් කියන්නේ සාමාන්‍ය රුපියල් 8800ක් මට මතක විදිහට. හරිද? හරිද? රුපියල් 2000ක් ගෙවන්න ඕන එකට දැන් අපි 8800ක් ගෙවලා තියෙනවා. හරි. දැන් මේක මේ මනුස්සයාට පැහැදිලි කරලා දුන්නාම මේ මනුස්සයා දැන් ආ හරි හරි කියලා කිසි ප්‍රශ්නයක් නෑ. එයා ඉතුරු සල්ලි බාත් වලින් අපිට දෙන්නම් කිව්වා. ඒතර එයා කීයක් දෙන්න ඕනේද අපිට? අපි 8800ක් දුන්නා. 2000ක් ක දේවල් මිලදී ගත්තා. එයා අපිට දෙන්න ඕනේ 6800ක් වටින මුදල්. ඒ කියන්නේ බාත් වලින් 680යි. ඒ 10ක් නේ. බාත් 680ක් දෙන්න ඕන එකට මෙයා අපිට බාත් 800ක් දුන්නා. හරිද? හරිද? අපි බැලුවා අපි පන්ති කරන එක නවත්තලා මේ වැඩේ කරා නම් අපිට දියුණු වෙන්න පුළුවන් නේද කියලා. හරි. ඒ කියන්නේ දැන් 8800ක් දුන්නාම එයා 2000ක කෑම දීලා රුපියල් 8000ක් ආපහු දෙනවා. බාත් 800ක් කියන්නේ රුපියල් 8000ක් නේ. රුපියල් 8000ක්. ඉතින් ඔන්න ඕක පැහැදිලි කිරීමේ සංසිද්ධිය තමයි ඔතන ගියේ. හරිද? නැතුව ඒකේ අර අපි ඒ සල්ලි ඉල්ලන්න ගියේ නෑ. අපි අර ඉතුරු සල්ලි දෙන්න තමයි හැදුවේ. ඉතුරු සල්ලි දෙන්න තමයි හැදුවේ. ඉතින් ඒක සෑහෙන අමාරුවෙන් චින් චින් ගාලා පැහැදිලි කරලා කොහොම හරි ඉතුරු සල්ලි දීලා ආවා. ඒකයි එතන උනේ. හරි. ඒක කිව්වට පිළිගන්නෙම නෑ. ඊට පස්සේ අපිට තව පැය භාගයක් විතර ගියාට පස්සේ තමයි තේරුනේ ඇයි මේ මනුස්සයා පිළිගන්නේ නැත්තේ කියලා. හරිද? දැන් ඒගොල්ලෝ දැන් එයාට ඕක එයා ඕක LKR වලින් හදන්නේ නෑනේ. එයා හදන්නේ යුආනුයි බාත් වලින් නේ. කියන්නේ ඒගොල්ලන්ගේ ඒකගේ බාත් යුආන් කියන්නේ චීන මුදල් එකේ යුආනුයි බාතුයි කන්වර්ට් කරපු එක ඒගොල්ලෝ කලින් හිතාගෙන ඉඳලා තියෙන්නේ. කියන්නේ එයාලා හිතාගෙන හිටියේ යුආන් 200ක් බාත් 1000යි කියලාලු හරිද? ඔව් යුආන් 200ක් බාත් 1000යි කියලා තමයි එයා හිතාගෙන ඉඳලා තියෙන්නේ. ඒ වුණාට ඇත්තටම යුආන් 200ක් දැන් බාත් 1000ක් වෙන්නේ නෑ මට මතක විදිහට බාත් 884ක් වගේ තමයි වෙන්නේ. අර එයා ඔළුවේ තියන් ඉඳලා තියෙන ඉස්සර ඉඳන්ම ඉන්න කන්වර්ෂන් එකක්. දැන් අර වෙනස් වෙනවනේ ඔය මුදල් ඒකක කියන වෙනස් වෙනවනේ කාලෙත් එක්ක. වෙනස් වෙලා දැන් යුආන් 200ක් බාත් 884යි. එතකොට ඔන්න ඔතනින් ආපු ප්‍රශ්නෙන් තමයි ඔය ප්‍රශ්නේ දීර්ඝව ඇදිලා ගියේ. එහෙම නැත්තම් අපිට දිගටම අර අසීමිත මද මුදල් උපයන්න තිබ්බා ඒ ක්‍රමයට. හරිද? ඒකයි එතන උනේ. කොහොම හරි අපි ලියලා පැහැදිලි කරලා ගණන් හදලා මේ දීලා සල්ලි දීලා ආවා. හරිද? ඒකයි ඒක උනේ. හරි. අනිත් එක මේ. අද ඔයාලට දෙයක් ගන්න ගියක් කියන්නේ දැන් මම ඇත්තටම ට්‍රිප් එක ගියේ තායිලන්ඩ් නෙමෙයි. තායිලන්ඩ් ගිහිල්ලා යන්න ඕන තැනකට මං ගියේ මේ පිපි අයිලන්ඩ්ස් කියලා තැනක් තියෙනවා. ඒක ඇවිල්ලා ඔයගොල්ලෝ සමහර විට බලලා නැතුව ඇති The Beach කියලා ෆිල්ම් එකක් තියෙනවා. ඒ බීච් කියන ෆිල්ම් එක මූලික වෙච්ච තැන. ඒක ලෝකේ ස්වාභාවික සෞන්දර්යය පැත්තෙන් තියෙන ලස්සනම තැනක් විදිහට තමයි ඒ කියන්නේ. මං ඒකට තමයි ගියේ. ඉතින් ඒකට යන්න තායිලන්තෙට ගිහිල්ලා යන්න ඕනේ. එහෙන් ඉඳන් යන්න බෑනේ බෝට්ටුවක. හරිද? තායිලන්තෙට ගිහිල්ලා තායිලන්තේ ඉඳන් ස්පීඩ් බෝට් එක පැය ගාණක් යන්න ඕනේ. ඒකට තමයි ගියේ පිපි අයිලන්ඩ්ස් කියන එකට. ඒක අර පට්ට ලස්සන අර මොઆනා එකේ වගේ. මොઆනා එකේ තියෙන බීච් එකක් තියෙන මොઆනා ෆිල්ම් එක බලලා තියෙනවා නේ. ඒකේ තියෙන බීච් එක ඒ මුහුද ඒ වගේ තමයි ඒ පිපි අයිලන්ඩ්ස් කියන එක. එතෙන්ට තමයි ගියේ. යනකොට තායිලන්තේ හරහා තමයි ගියේ. ඒක තමයි මට වුනේ. හරි. මං තායිලන්තේ ගියේ නෑ. හරි. හරි. එතකොට මේ මොකද්ද?.